හැලෝ යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයගලන්ට කියන්නේ කොහොමද එනිමිව හදාගන්නේ කියලා. මුලින්ම යනවා අපි කරගන්න සීන් එක. ඊට පස්සේ අපි ඒක ඇතුළට ඇඩ් කරගන්න ඕනේ character body 2 එක. මම කිව්ව මුලින්ම player කෙනෙක්ට තමයි මේක ඇඩ් කරන්න කියලා. ඒනකොට මම මෙතනදී එනිමියාට මෙව තමයි use කරන්නේ. ඊට පස්සේ අපි ඇඩ් කරගන්න ඕනේ collision shape 2D එක. ඊට පස්සේ මම මේකේ දෙනවා collision එක. ඊට පස්සේ මම මේකට ඇඩ් කරගන්නවා තව mesh instant 2D ඇඩ් කරගෙන මම මේකට දෙනවා new code mesh එකක්. ඊළඟ මම මේක size එක 20යි 20යි කියලා දෙනවා. මෙතන mesh එක ක්ලික් කරලා. මම මේක දැනට සුදු පාටට තියෙනවා වෙනස් කරන්නේ නැහැ. ඊට පස්සේ මේක save කරගන්නවා. enemy කියලා save. මම character save කරනවා enemy කියලා නම. ඊට පස්සේ මම මේකට ඇඩ් කරගන්නවා script එක. මෙතන ඔයගොල්ලෝ මතක් කරලා මේ template එක යට මේක unlock කරගන්න. ඊට පස්සේ අපි මෙතන ඇඩ් කරගන්නවා අපේ එනිමියාගේ health. health සමානයි මම දෙනවා දෙකක් විතර. ඔබ shot දෙකකින් මම මැරෙන්න තාපේ ඇත. ඊට පස්සේ අපි function එකක් හදා ගන්නවා. හදාගෙන health එක අඩුයි හෝ සමානයි නම් බිඳුවට අපි self.qc කියන්නේ health එක අඩුයි නම් බිඳුවට වඩා හරි සමානයි නම් බිඳුවට අපි උන් ඩිලීට් කරගන්න. ඊට පස්සේ අපි කරනවා එනිමියාව අපේ ප්ලේ දිහාට මූව් වෙන්න හදන. එනිමියාගේ පස්සේ ප්ලේයර්ගේ පස්සෙන් පන්නන්නයි හදන්නේ. ඒක කරන්න අපි මුලින්ම ප්ලේයර්ව අපේ ස්ක්‍රිප්ට් එක ඇතුලේ පොසිෂන් එක අරගෙන ඉන්නවා. ඒක කරන්න අපි මුලින්ම හදා ගන්නවා already variable එකක්. හදාගෙන ඊට පස්සේ අපි මේකට දෙනවා player කියලා නම. දීලා අපි ඇඩ් කරගන්නවා ඩොලර් සයින්. ඊට පස්සේ බුකමා ස්ලෑෂ් එක. ඊට පස්සේ අපි දෙනවා root කියලා. root කියලා දෙන ස්ලෑෂ් එක දාගන්න. ඊට පස්සේ ඉතිරි ටික ගන්න අපි යනවා අපේ main scene එක. ඒ කියන්නේ play බෝන මේ වෙන scene එකට යනවා. ඊළඟ අපි පළවෙනි මේකේ නම ටයිප් කරගන්න. මගේ නමේ නම root. ඔයගොල්ලන්ගේ කොහොමද දන්නේ? ඊට පස්සේ ආයි ෆ්ලෑෂ් එකක් ගාලා ඒකේ චයිල්ඩ් එකක් කියලා මගේ ප්ලේයර් ඉන්නේ. ඒකින්ද එයාගේ නම ප්ලේ. මම ඒකේ ප්ලේයර් කියලා හරියටම දෙනවා. දැන් අපේ චයිල්ඩ් අරගෙන ඉවරයි. මම දැන් කරන්නේ මෙයා දිශාවට මූව් කරන්නයි හදන්නේ. ඒක කරන්න අපි මෙන්න මේ කෝඩ් එක පාවිච්චි කරන්නේ. මේකෙන් අපේ ප්ලේයර් දිහාවට නිමියා මූව් වෙනවා. ඊට පස්සේ අපි තව අපි දැන් අපේ ගේම් සීන් එකට ගිහිල්ලා මම දැන් අපේ ඇඩ් කරගන්නවා. ඔයගොල්ලන්ට මෙතන enemy කියලා බලා ගන්න පුළුවන්. මේක drag and drop කරන්න root එකට. root එක drop කළා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ icon එක click කරලා ඕන තැනකට ගන්න. ඉතින් දෙකක්ම හදා ගන්නවා දැනට. ඊට පස්සේ මම play දෙනවා. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් play enemy අපේ දිහාට move වෙනවා. ඒ වුණාට වෙඩි තිබ්බට මරන්න බෑ ඒගොල්ලන්. අපි එහෙනම් හදමු ඒක. තව අපේ enemy අපි දිහා බලන්නෙත් නෑ. ඔහේ move enemy අපි දිහා බලන්නයි මේ හදලා. අපි මුලින්ම යන්න ඕනේ enemy script. ඊළා අපි self dot look at player dot එතකොට මේ මෙතනදි වෙන්නේ අපි හැමදාම ප්ලේයර්ගේ පොසිෂන් එක අරගෙන ඒ දිහා අපි බලාගෙන බලනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ බුලට් සීන් එකට යන්න. ඊට පස්සේ අපි එනිමියාගේ මේක ක්ලික් කරලා කැරක්ටර් බඩි ක්ලික් කරලා අපි යනවා නෝඩ් එකට. ඊළඟ මෙතන උගලේ දැන් සිග්නල් වල තමයි උගලේ ඉන්නේ. ඉතින් ගෲප් එක ක්ලික් කරලා. ඊට පස්සේ මෙතන ප්ලස් අයිකන් එක ක්ලික් කරලා අපි දෙනවා මෙතන enemy කියලා දීලා ඕකේ දෙන්න. ඊට පස්සේ උගලට බලා ගන්න පුළුවන් මෙතන ටික් එකක් වෙලා තිනවා. මෙතන තව කොටුවකුත් මතුවලා තියෙනවා. ඊට පස්සේ අපි යනවා බුලට් සීන් එකට ගිහිල්ලා අපි මේක අයින් කරගන්නවා.
මෙතන if pudding dot is improved කියලා දෙනවා. ඊට පස්සේ අපි group එකේ නම තමයි කලින් enemy කියලා දාගත්තේ. cells dot ඕනේ අපි cells dot q3 කියලා දෙනවා. ඊට කලින් අපි දෙනවා dot hell ටයිප් කරගත්ත විදිහටම ගන්න පින සමානයි අපි යෝනෙන් ටයිප් කරගන්නේ මෙතන cells කියලා ගන්නවා ඊට පස්සේ අපි දෙනවා cells dot q3 මෙතන අපි ඒක ටයිප් කරගන්න ඕනේ ඇත්තරම දැන් ඔයගොල්ලන්ට බලා ගන්න ඕන එක්කනේ වෙඩි කියලා මේක මරන්න පුළුවන්. ඔච්චර දැනට වීඩියෝ එක ඔයගොල්ලෝ මට කැමති එකම එක දේ ඔයගොල්ලෝ කමෙන්ට් කරගෙන යන්න මොනවා ඔයගොල්ලෝ කැමති. හදන්න කැමති ගේම් එක ගැන අනිවාර්යෙන් කියලා වෙන බලන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එකේ community එකට ගිහිල්ලා ඔයගොල්ලෝ හදන්න කැමති මොන වගේ ගේම් එකද කියලා පෝස්ට් එකේ choose කරගෙන යන්න.